බේස් එක මේකෙන් මිඩ් එක සහ ට්‍රිබල් හඬ 3කින් ආයිබෝවන් වල හැමෝටම ඔන්න ඉතින් අද මම අඟල් භාගේ ප්ලයිවුඩ් බෝඩ් එකකින් 6x9 ස්පීකර් දෙකකට ඩබල් ටොප් එකක් හදන්න තමයි මේ ලැහැත් වෙන්නේ. මුලින්ම මම මේ බෝඩ් එක කපාගෙන පසුව ආයට කියන්නම් කොහොමද මේ මැස්මන්ට් එක තියෙන්නේ කියලා. එහෙනම් අපි මේ බෝඩ් එක කපාගෙන ගිහින් හරි ඔන්න මම බෝඩ් එක බපල් එකට අවශ්‍ය විදිහට කෑලි ටික සේරම කපා ගත්තා. ඉතින් මේක ස්පීකර් සහ බේස් හෝල් එන්න ඕන තැන් මම මේ විදිහට ඇඳගෙන තියෙනවා. ඒ ටිකත් කපාගෙන අපි වීඩියෝ එකට යමු. හරි ඔන්න දැන් මම බේස් හෝල් දෙක සහ ස්පීකර් දෙකට අවශ්‍ය විදිහට කපා ගත්තා. ඉතින් මේ වීඩියෝ එක ඉස්සරහට යනකොට මම ඔයාලට පෙන්නන්නම් මේ මැස්මන් කොහොමද තියෙන්නේ කියලා. හරි ඔන්න මම ගම් දාලා එන ගහගත්තා. ඔන්න ඔය විදිහට තමයි මැස්මන් ටික තියෙන්නේ. ඊළඟට මේ බපල් එකේ උස මෙන්න මේ විදිහට වාට පේනවා ඇති. උඩ සහ යට ලෑල්ලි දෙක වැදුනම අඟල් 33ක් පමණ මේ වගේ තියෙනවා. ඊට පස්සේ ඉස්සරහා බේස් හෝල් සහ ස්පීකර් වැටෙන තැන් මෙන්න මේ විදිහට තමයි කපාගෙන තියෙන්නේ. වාට පේනවා ඇති මැස්මන්ට් ටික. හරි දැන් මේක වේලුණාට පස්සේ උඩ යට මට්ටම් කරලා උඩ යට ලෑල්ල ගහගන්න තමයි තියෙන්නේ. එහෙනම් ඒකත් උඩයට මට්ටම් කරගෙන ලෑල්ල හයි කරගෙන වීඩියෝ එකට යමු. ඒත් එක්කම ඔයාලට මතක ඇති මෙන්න මේ මම දැන් ගාන ගම් જાතිය මොනවද කියලා. මම කලින් වීඩියෝ එකෙත් ඔයාලට පෙන්නලා දීලා ඇති. මෙන්න මේ ටින් දෙකේ එන ගම් જાති දෙක තමයි එක ප්‍රමාණයෙන් අරගෙන එකට අනලා මේ සඳහා යොදාගන්න. ඉතින් එක සමානව දාගන්න පුළුවන්. දාලා පැයක් වගේ කාලයක් අපිට යොදාගෙන මේ සඳහා මෙන්න මේ ගම් එක තමයි තියෙන්නේ. පැයක් වගේ කාලයක් අපිට යූස් කරන්න පුළුවන්. හරි ඔන්න අලවල ඉවරලා වේලෙන්න තියලා තියෙන්නේ. මේක හොඳට වේලුණාට පස්සේ මේක උපමට්ටම් කරලා මම ඊට පස්සේ මෙන්න මේ විදිහට පිලර් කෝඩ් එකක් ගහගත්තා. ඉතින් මේක වේලුණාට පස්සේ මට මේකට අවශ්‍ය කළු පාට ස්පේ එකක් ගහන්න තමයි මම දැන් මේ ලැහැත්ති වෙන්නේ. හරි එහෙනම් කළු පාට ස්පේ එකක් ගහගෙන අපි වීඩියෝ එකට යමු. ඉතින් ඔයාලට පේනවා ඇති ස්පේ එක වැදිලා තියෙන විදිය ඩොට් ඩොට් වගේ මේ වගේ කෑලි විදියට තමයි ස්පේ එක වැදිලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකේ දෙවෙනි කොටසදී මම කියන්නම් මේ මම තින්ත් එක හදාගත්තේ කොහොමද කියලා. ඉතින් මේ සම්පූර්ණ ස්පේ කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේකේ ස්පේ එකේ පොඩි ඩොට් ගතියක් වගේ තියෙනවා. දැන් තියෙන්නේ මෙන්න මේ වයර් කනෙක්ටර් එකට මෙතනින් හෝල් එකක් කපාගෙන අපි වීඩියෝ එකට යමු. ඔයාලට පේන ඇති මම මේකට ගහපු ප්ලේන්ට් එක මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් මේක හදාගන්න හැටි මම ඉදිරියට කියලා දෙන්නම් කොහොමද හදාගත්තේ කියලා. දැන් තියෙන්නේ ස්පීකර් කනෙක්ටර් අමුණගෙන ස්පීකර් හමුණ ගන්න.
ඉතින් ඒක මම මේ විදිහට දනරින වලට ස්පීකර් වයර් දෙකක් කනෙක්ටර් එකට පාස ගත්තා ස්පීකර් දෙකට මේක පිටිපස්සෙන් දාලා එන දාලා සුපිරි වේට් එකක් තියෙන ඔරිජිනල් කෙන්වුඩ් ස්පීකර් දෙකක් තමයි මේකට දාන්න ඉන්නේ. මේක වොට් ගාන පේනවා ඇති. මේකේ පීක් පවර් වොට් 650ක් තියෙනවා. RMS වොට් 125ක් විදිහට තියෙනවා 4 ohms ස්පීකර් එක. ඉතින් මේකේ සවුන්ඩ් නම් කියලා වැඩක් නැහැ. සුපිරිම ටෝ එකක් තියෙනවා. සුපිරිම සවුන්ඩ් එකක් තියෙනවා. ඉතින් මේ බෆල් එකේ මේ වගේ පේන්ට් එක හදාගත්තේ කොහොමද? ඒ තිංච ජාති කලවම් කරලා කොහොමද කරගත්තේ සහ මේ වෆල් එක කොහාටද යන්නේ මගේ අනිත් ඩයරි ඔෆ් නිශාන්ත කියන YouTube channel එකේ මේ වීඩියෝ එකේ දෙවනි කොටස මම දානවා. ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක බලන්න. මේ වීඩියෝ එක අවසානයේ end screen එකේ තියෙනවා. නැත්නම් මේ වීඩියෝ එක පහළ description එකේ දානවා මම link එක. හරියනම් මේ ස්පීකර් දෙක අමුණගෙන අපි වීඩියෝ එකට යමු. ඉතින් මේ ස්පීකරේ ගැන තව කිව්වොත් මේක 5 way ස්පීකර් එකක්. බේස් එක මේකෙන් මිඩ් එක සහ ට්‍රිබල් හඬ තුනකින් ලැබෙන විදිහට තමයි මේක තියෙන්නේ. ඉතින් මේ දේවල් හැමදේම මේ යටිපැත්තෙන් පේනවා. හැම එකටම වයර් හම්බුලා තියෙන්නේ. එහෙනම් වයර් ටික පාස් කරගෙන අපි බලමු කොහොමද සවුන්ඩ් එක සහ හැමදේම. ඒ වගේම තව දෙයක් කියන්න ඕන මේ බෆල් එකට මේ ස්පීකර් අමුණද්දී කෝස් ඕවර් එකක් දාන්න අවශ්‍ය නැහැ. මොකද මේ මිඩ් රේන්ජ් එක සහ ටියුටර් වලට මේ යටිපැත්තේ කැපැසිටර් වලින් සියලුම දේවල් අංග සම්පූර්ණ කරලා තියෙන්නේ. මේ විදිහට ටියුටරේට අවිල්ලා තිනවා යටින් යටිපැත්තෙන් ඒ විදිහට හරි ගස්සලා තියෙන නිසා මේකට කෝස් ඕවර් කිසි දෙයක් අවශ්‍ය නැහැ. ඩිරෙක්ට් වයර් දෙක තමයි පැරලල් කරලා අමුණ ගන්න තියෙන්නේ. ඉතින් එක බොක්ස් එකකට එක බෆල් එකකට ස්පීකර් දෙකක් අමුණද්දී වයර් හරියටම දඬරින් අමුණ ගන්න ඕන. මොකද එක ස්පීකර් එක හරි වයර් මාරුනොත් අපේ අර નિયમિત බේස් හඬ නැති වෙලා යනවා. ඒ නිසා මතක තියාගන්න ඕන අනිවාර්යෙන් බෆල් එහෙකට ස්පීකර් දෙකක් දාද්දී අනිවාර්යෙන් දනරින ඒ විදිහටම අමුණ ගන්න ඕන. දෙකේම එක විදිහට. මේක මේ ටිකක් ලොකු කරන්න වුණා ගහලා මේක සයිස් එකට.